කොහොමද? ඉතින් ඔන්න මම ආයෙ ආව ඔයගොල්ලෝ ගාවට. ඔයගොල්ලෝ ගොඩාක් දෙනෙක් මගෙන් රික්වෙස්ට් කරපු වීඩියෝ එකක් අරගෙන. ඉතින් ගොඩක් වෙලාවට මම කරන්නේ ස්කින් කෙයාර් රූටින්ස් නැත්නම් වීඩියෝස් ඔයගොල්ලෝගේ මූණ හොඳින් තියාගන්න. හැබැයි ඉතින් ගොඩක් දෙනෙක් මගෙන් අහලා තිබ්බා අක්කි ඇයි අපිට බොඩි පොලිෂින් වගේ නැත්නම් බොඩි ස්ක්‍රබ් කරගන්න පුළුවන් විදිහේ වීඩියෝ එකක් කරන්නේ නැත්තේ කියලා. ඉතින් ඒ හින්දාම හිතුවා අද බොඩි පොලිෂින් ගැන ඔයගොල්ලන්ට කතා කරන්න. ඉතින් ඉස්සෙල්ලම බලන්න ඕනේ මොකක්ද මේ බොඩි පොලිෂින් කියන්නේ කියලා. බොඩි පොලිෂින් කියලා අපි කියන්නේ නැත්තම් අපි ස්කින් එක්ස්ෆෝලියේටින් එකක් තමයි අපි බොඩි පොලිෂින් කියලා කියන්නේ. අපේ හමේ තියෙන මැරුණු සෛල ඉවත් කර ගැනීමේත් එක්කම මේ මැරුණු සෛල අයින් කර ගන්නකොට අපේ හම සාමාන්‍යයෙන් එකම ලෙවල් එකකට ගන්න. මොකද ඒ මැරුණු සෛල එක එක තැන්වල එක එක විදිහට එකතු වුනහම තමයි අපේ හැම ඒකාකාරීව තියෙන්නේ නැත්තේ. ඒත් එකම මේ එක්ස්ෆෝලියේට් කරගත්තම අපේ මැරුණු සෛල අපි ඉවත් කරගන්නකොට අපේ හැම තව ටිකක් රිජිමිනේට් කරන්න නැත්නම් තව ටිකක් ප්‍රබෝධමත් කරන්න අපිට උදව් වෙනවා. මොකද මැරුණු සෛල අයින් වෙලා අපේ හැම උත්තේජනය වෙනකොට මෙන්න මේ ස්ක්‍රබ් කරනකොට අපේ හැමේ ලේ ගමනාගමනය වුණත් හොඳින් ක්‍රියාකාරී වෙනවා. ඒ වගේම අපේ හැමට ලස්සන ග්ලෝයින් ඉෆෙක්ට් එකක් ගන්න පුළුවන්. ඉතින් ගෙදරදිම හදාගන්න පුළුවන් ස්ක්‍රබ් එකක් හදන විදිහ තමයි අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. හැබැයි ඔයගොල්ලන්ට එහෙම කරන්න අමාරු නම් ඔයගොල්ලන්ට දැන් වෙළඳපොලේ තියෙනවා විවිධ වර්ගයේ බොඩි ස්ක්‍රබ්. සී සෝල්ට් වලින් හදපු බොඩි ස්ක්‍රබ් තියෙනවා. ඒත් එක්කම sugar scrubs තියෙනවා, apricot scrubs තියෙනවා, coffee scrubs තියෙනවා. මේ වගේ ගොඩාක් ಜಾති තියෙනවා වෙළඳපොලේ ඔයගොල්ලන්ට වෙලදී ගන්න. ඉතින් සාමාන්‍යයෙන් මේ බොඩි පොලිෂින් එකක් සතියකට එකපාරක්වත් කරනවා නම් ඔයගොල්ලන්ට ගොඩාක් හොඳ හමක් මුළු ශරීරයේම පවත්වාගෙන යන්න පුළුවන්. ඉතින් අමතක කරන්න එපා මේ බොඩි පොලිෂින් එකක් කරන්නේ නැතුව ඉන්නකොට නැත්නම් බොඩි ස්ක්‍රබ් එකක් කරන්නේ නැතුව ඉන්නකොට තමයි ගොඩක් වෙලාවට මේ මැරුණු සෛල එකතු වෙලා හැම දුර්වර්ණ වුණත් වෙන්නේ. ගොඩක් අය කියනවා අනේ මගේ අත් දෙක කළු පාටයි, දරිස් දෙක කළු පාටයි, කිහිලි දෙක කළු පාටයි. ඔය වගේ ගොඩාක් කට්ටිය කියනවා අපේ තමන්ගේ හැමේ යම් ස්ථාන අවපැහැවෙලා තියෙනවා කියලා. ඉතින් අන්නේ අවපැහැවෙලා තියෙන කට්ටියටත් මේ වගේ බොඩි පොලිෂින් එකක් ඔයගොල්ලෝ සතියකට එකපාරක් හරි කරන්න පුළුවන් නම් ඔයගොල්ලන්ට හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් ගිහින් බලමු වැඩි කතා නැතුව කොහොමද මේ ස්ක්‍රබ් එක හදාගන්නේ කියලා. ඉතින් දැන් අපි මම මේ පෙන්නපු අමුද්‍රව්‍ය එකින් එක එකතු කරගන්නවා. ඉස්සෙල්ලම සීනි. ඉතින් මේ වෙනුවට ඔයගොල්ලන්ට පුළුවන් මම white sugar පාවිච්චි කරන්නේ මෙතන. තේ හැඳි දෙකක් පමණ මම පාවිච්චි කරනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් සාමාන්‍යයෙන් brown sugar පාවිච්චි කරන්න. මොකද brown sugar ගොඩාක් හොඳයි. විශේෂයෙන්ම මේ skin exfoliant විදිහට. ඒ වුණාට මම අද පාවිච්චි කරන්නේ නම් නිකන් normal white sugar. ඊට පස්සේ පාවිච්චි කරන කෝපි කුඩු ඒත් එක්කම කඩල පිටි. කඩල පිටි ඇත්තටම කඩල පිටි සහ කෝපි කුඩු දෙකම අපේ හැම පොලිෂ් කරන්නත් එක්කම අපේ හැම වර්ණය තව ටිකක් වැඩි කරන්නත් උදව් වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් කඩල පිටි ඔයගොල්ලන්ට ෆේස් මාස්ක් වලට උනත් එකතු කරන්න පුළුවන්. කඩල පිටිත් මම හැඳි දෙකක් විතර එකතු කරනවා. මේ බොඩි පොලිෂින් එකම ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් ගොඩක් සෙලියුලයිට් තියෙන කෙනෙක් නම්. සෙලියුලයිට් අයින් කරගන්න මේ බොඩි පොලිෂින් උදව් වෙනවා. ඒත් එක්කම ඔයගොල්ලන්ට පුළුවන් ගොඩක් ඉන්ග්‍රෝන් හේර්ස් තියෙන කෙනෙක් නම් මේ ස්ක්‍රබ් එක පාවිච්චි කරලා ටික දවසක් යනකොට ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝගේ තියෙන ඒ ඉන්ග්‍රෝන්ස් ප්‍රමාණයත් අඩු කරගන්න පුළුවන්. ඉතින් මේ හැමදේම මම රෝස් වෝටර් ටිකක් දාලා තමයි මික්ස් කරගන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් තවත් ස්කින් වයිට්නින් ඒජන්ට් එකක් විදිහට කැමති නම් මේකට දෙහි බිංදු දෙක තුනක් වුණත් එකතු කරන්න පුළුවන්. දැන් මේක හොඳින් මේ විදිහට මිශ්‍ර කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් හොඳ ස්මූත් පේස්ට් එකක් හදාගන්න හොඳට මේක මික්ස් කරලා. මේ විදිහට ඊට පස්සේ අපිට පුළුවන් අපේ හැමට මෙන්න මේ ස්ක්‍රබ් එක ආලේප කරලා මේ විදිහට රවුන්ඩ් විදිහට අපේ හැම හොඳට පොලිෂ් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ එක තැනක් අපිට පුළුවන් විනාඩියක් විතර මේ විදිහට රවුන්ඩ් ආකාරයට හොඳට ස්ක්‍රබ් කරගන්න පුළුවන්.
මේ විදිහට ස්ක්‍රබ් කරලා අපි මේක මිනිත්තු 5ක් විතර අපේ හමේ තියෙන්න අරිනවා. විනාඩි 5කට පස්සේ අපිට පුළුවන් මේක අපේ හමෙන් ඉවත් කරගන්න. ගොඩක් හොඳයි මේ බොඩි පොලිෂින් කරන දවසට ලූෆා එකක් පාවිච්චි කරන්න පුළුවන් නම් වඩාත් සුදුසුයි. මේ විදිහට අපේ හම පොලිෂ් කරගත්තට පස්සේ අත්‍යවශ්‍යයි හමට හරි තෙතමනයක් ලබා දෙන්න. ඉතින් අද මම විශේෂයෙන්ම ඔයගොල්ලෝ දන්නවා මම පාවිච්චි කරන්නේ මගේ බොඩි බටර් එක. ඉතින් මෙන්න මේ විදිහට ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ඕනම මොයිස්චරයිසර් එකක් පාවිච්චි කරන්න නැත්නම් ස්කින් ෂයින් එක උනත් පාවිච්චි කරන්න පුළුවන්. අනිවාර්යයෙන්ම හොඳ බොඩි පොලිෂ් එකක් කරලා ඉවරනට පස්සේ මොයිස්චරයිසර් එකක් පාවිච්චි කිරීම අත්‍යවශ්‍යයි. මොකද අපේ මැරුණු සෛල අපි සියල්ල ඉවත් කරගෙන අපේ අලුත් හම තියෙනකොට ඒ අලුත් හමට හොඳ තෙතමනයක් පෝෂණයක් ලබා දෙන එකෙන් අපිට හොඳ පැහැපත්භාවයක් හමට එකතු කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලෝ ආසාවෙන් බලන්න ඇති කියලා. ඒත් එක්කම මේ බොඩි පොලිෂින් ටෙක්නික් එක පාවිච්චි කරලා ඔයගොල්ලෝගේ ඇඟේ හමත් ලස්සනට මේන්ටේන් කරගෙන යන්න උදව් වෙනවා ඇති කියලා හිතනවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.